කටම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ අලුත්ම ටියුටෝරියල් එකට. මේ ටියුටෝරියල් එකෙන් කරන්න යන්නේ රියල් පික් එකක තියෙන ටීෂර්ට් එකක් වගේ නැත්තම් මොකක් හරි අයිටම් එකක කලර් එක හරියටම චේන්ජ් කරන්න කොහොමද කියලා තමයි මේ ටියුටෝරියල් එකෙන් ඔයගොල්ලෝ ගේන්නේ. ඉතින් අපි ඉස්සරහට ගිහලා බලමු කොහොමද කරන්න කියලා. මම දැන් ඔයගොල්ලන්ට මේ ඉමේජ් එක ඕපන් කරලා තියෙනවා. මේ ඉමේජ් එකේ මම මේ අඳගෙන ඉන්න මේ ඇඳුම කළු ඇඳුම තනිකර කලර් එක චේන්ජ් කරන්න තමයි යන්නේ. ඉතින් මම මුලින්ම කරන්නේ ඒක ඉමේජ් එක ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ මේකේ අපි අනිවාර්යයෙන්ම ඇඳුම සිලෙක්ට් කරගෙන ඉන්න ඕනේ. ඉතින් මම කලින් සිලෙක්ට් කරගත්ත සිලෙක්ෂන් එකක් තියෙනවා. මම ඒක ලෝඩ් කරනවා මෙතනින්. picture one කියන එක. ඊට පස්සේ ඕකේ කරලා පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන ඉමේජ් එක ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් මේ සිලෙක්ෂන් එක අතන මම හරියටම සෙට් කරගෙන තියෙන්නේ. එයාගේ ඇඳුම වෙනම අරගෙන තියෙන්නේ. ඉතින් මේකේ කලර් එක චේන්ජ් කරනවා නම් අපි සාමාන්‍යයෙන් කරන්නේ මෙතනට ගිහිල්ලා මෙම් කලර් එක චේන්ජ් කරාට පස්සේ හරියට ඒක එන්නේ නැහැ නිකන් ඩාර්ක් කලර් එකක් එන්නේ. අපි මේක ලයිට් කරගන්න ගියොත් මේ වගේ ගොඩක් අමුතු විදිහට තමයි කලර් එක චේන්ජ් වෙන්නේ. ඉතින් හරියටම මේ කලර් එක චේන්ජ් කරනවා නම් අපි අපසට යමු. හරියටම කලර් එක චේන්ජ් කරනවා නම් මම කරන්නේ මුලින්ම ඔබ්ජෙක්ට් එක අපි අවශ්‍ය ටික සිලෙක්ට් කරලා ඊට පස්සේ මෙතන මාස්කින් ටූල් එක තියෙනවා. ඒක ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝට මේ වගේ ඔබ්ජෙක්ට් එක වෙනමම සිලෙක්ට් වෙලා එනවා. ඊට පස්සේ මම තව මේ ලේයර් එකේ කොපි එකක් මෙතනට අදගෙන ගිහිල්ලා ගන්නවා. මම මේක රයිට් ක්ලික් කරලා ඩිලීට් කරනවා. මොකද මට බෑග්ග්‍රවුන්ඩ් එකකින් ඉන්න කෙනා අවශ්‍ය නිසා. ඊට පස්සේ දැන් අපි මේ සිලෙක්ට් කරලා තියෙන ලේයර් එක තමයි යාගේ ඇඳගෙන ඉන්න ඇඳුම සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මම කරන්නේ එතන නිව් ලේයර් එකට ගිහිල්ලා solid color කියන එක දෙනවා. එකෙන් අපිට කලර් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඒක අපි දීලා ඊට පස්සේ මේක right click කරලා create clipping mask කියන එක අනිවාර්යෙන් දෙන්න. ඊට පස්සේ මේ විදිහට එනවා. ඊට පස්සේ මම තව add කරගන්නවා මෙතනින් ගිහින් levels කියන එක. ඒක මම drag කරගෙන ගන්නවා මෙතනට. ඊට පස්සේ දැන් අපේ අවශ්‍ය tools දෙකම අපි අරගෙන ඉන්නේ. ඊට පස්සේ අපි color fill එකකට ඇවිල්ලා ඉන්නේ. මම ඊට පස්සේ මෙතනින් ගිහින් normal කියලා දින තැනින් color කියන එක select කරලා එතනින් දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ above levels කියන layer එකට යන්න. එකකින් මෙතන තියෙන මේ icon එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝට තියෙන්නේ slide එක ඇදගෙන ඇවිල්ලා මෙතනට අතරින්න. ඊට පස්සේ මෙතනත් චුට්ටක් ඔයගොල්ලෝ adjust කරලා බලන්න කොහොමද color එක change වෙන්නේ කියලා. මම මේක ගොඩාක් ස්ලයිඩ් කරන්න යන්නේ මොකද එතකොට සුදු වෙන්න හදනවා. ඒක නිසා මම මේක ගොඩාක් ස්ලයිඩ් කරන්න යන්නේ. මේ වගේ මිඩල් සෙක්ෂන් එකේ වගේ තියාගෙන ඉන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ඩබල් ක්ලික් කරලා ඔයගොල්ලෝගේ කලර් ලේයර් එක ඕපන් කරලා කැමති කලර් එකක් මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්කම මෙතනින් තියෙනවා. ඊට පස්සේ මේ වගේ ඔයගොල්ලන්ට රියලිස්ටික් කලර්ස් දෙන්න පුළුවන් ඕනම ඇඳුමකට ඕනම අයිටම් එකකට. ඊට පස්සේ මේක දැන් අපිට වයිට් කරන්න ඕන නම් මම කරන්නේ මෙතන වයිට් දීලා levels වලින් මේ විදිහට ස්ලයිඩ් කරලා ඔයගොල්ලෝ බලන්න white complete white එතන ගන්න. මේ විදිහට ඔයගොල්ලෝගේ කැමතිම ඔබ්ජෙක්ට් එකක් white කරගන්න හෝ කැමති ඕනම කලර් එකක් කරගන්න ඔයගොල්ලන්ට මේ තියෙන ඔප්ෂන්ස් එක යූස් කරලා කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ ටියුටෝරියල් එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඔයගොල්ලන්ට ගොඩක් උදව් වෙන්න ඇති කියලා. කමෙන්ට් එකක් තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න මතක කරගන්න. අපි ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් අදට මේ වීඩියෝ එක සමරනවා. So that's